සිංහල හින්දු අලුත් අවුරුද්ද අලුත් බලාපොරොත්තු ඇති කරන, අලුත් සිහින දකින, ඒ වගේම මේ අලුත් බලාපොරොත්තු අලුත් සිහින සැබෑ කරවන මල්පල ගන්වන සුබ අලුත් අවුරුද්දක් වේවා කියලා ඔබ සැමට මම ප්‍රාර්ථනා කරනවා. එළඹෙන හැම දිනයක්ම සුබ දිනයක් කරගන්න පුළුවන් වෙන්නේ ඔබටම බව ඔබ මතක තියාගන්න ඕනේ. සොබා දහමට ආදරය කරමින්, වැඩිහිටියන්ට ගරු කරමින්, සාමූහිකත්වය අගය කරමින් සිංහල හින්දු අලුත් අවුරුද්ද සැමරීමට අපි හැමෝම අධිෂ්ඨාන කරගනිමු. ඉතින් නැවතත් ඔබ සැමට සෞභාග්‍යයෙන් පිරි, සතුට පිරි සුබ අලුත් අවුරුද්දක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා..